Hello guys, ඉතින් ඔන්න අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා අපේ Netmate Smart YouTube channel එකට. ඉතින් guys ඔන්න අද මම අරගෙන ඉන්නේ මගේ channel එකකින් කියන තවත් අලුත්ම phone review video එකක්. ඔයාලට රුපියල් 60000ත් රුපියල් ලක්ෂයත් අතර මුදලකට price range එකකදී මිලදී ගන්න පුළුවන් හොඳම stylish phones. එහෙම නැත්නම් digital smart pen එකකුත් එක්ක එන phone ටිකක් තමයි අද මම තෝරගත්තේ. ඉතින් guys ඔන්න අද අපි සුපුරුදු විදිහටම මේ phone වල තියෙන specifications ඒ වගේම ඊට අමතරව ටිකක් මේකේ design එක ගැන සහ මේක සාමාන්‍ය phone එකක් තෝරගන්නකොට අපි මේකේ performance වලට සමානව මේකේ design එක ඒ වගේම තමයි ලස්සන ගොඩක් වෙලාවට අපි බලනවා. ඉතින් ඔන්න අද මේ වීඩියෝ එකෙන් features වලට අමතරව මේ phones වල design එක ඒ වගේම shape එක වගේම තව මේ ගොඩක් දේවල් ගැන අපි කතා කරමු. ඉතින් guys ඔන්න අද රුපියල් 60000ත් ලක්ෂයත් අතර මිලදී ගන්න පුළුවන් හොඳම stylish phones හතරක් තෝරගෙන ආව ඔයාලා වෙනුවෙන්. එහෙනම් guys ඔන්න අපි ඉක්මනටම යමු ඉස්සරහට. අද මම ගෙනාපු ඔයාලා වෙනුවෙන් තෝරගෙන ආපු stylish phone හතර මොනවද කියලා අඳුරගෙන ඉන්න. ඉතින් guys ඔන්න මම තෝරගෙන ආපු පළවෙනි stylish phone එක තමයි මෙන්න මේ LG stylus 6 කියන phone එක. ඉතින් ඔන්න මේ phone එක ඔයාලට පුළුවන් රුපියල් 45000ත් 55000ත් අතර price range එකකට ලංකාව ඇතුළතදී LG shop එකකින් මිලදී ගන්න. ඉතින් ඇත්තටම කිව්වොත් මේ phone එක සාමාන්‍ය shops වලින් හොයනවා නම් ටිකක් විතර හොයාගන්න අමාරුයි. හැබැයි ඔයා LG shop එකකට ගිහලා ඇහුවොත් ඔයාලට මේ phone එක සාමාන්‍යයෙන් හොයාගන්න පුළුවන් phone එකක්. ඉතින් guys ඔන්න මම ගෙනාපු පළවෙනි phone එක තමයි මෙන්න මේ LG stylus 6 කියන phone එක. ඉතින් guys ඔන්න මම තෝරගෙන ආපු දෙවෙනි phone එක තමයි TCL stylus 5G කියන මෙන්න මේ phone එක. ඉතින් මේක ඔයාලට පුළුවන් රුපියල් 60000ත් රුපියල් 70000ත් අතර එහෙම නැත්නම් රුපියල් 65000කට වගේ price range එකකට මිලදී ගන්න. ඉතින් guys ඔන්න මම තෝරගෙන ආපු තුන්වෙනි phone එක තමයි Motorola Moto G stylus කියන මෙන්න මේ phone එක. ඉතින් මේකත් ඇවිල්ලා ඔයාලට පුළුවන් රුපියල් 70000ත් රුපියල් 80000ත් අතර price range එකකට මිලදී ගන්න. ඉතින් ඇත්තටම අද මම මේ තෝරගෙන ආපු phones හතරෙන් අතිශය විශේෂම phone එකක් තමයි මෙන්න මේ Motorola Moto G කියන phone එක. ඉතින් අපි එහෙම විශේෂ වෙන්න හේතුව මොකක්ද කියලා මේ phone එක explain කරනකොටම ඉස්සරහදී කතා කරමු. ඉතින් guys ඔන්න එහෙනම් මම ගෙනාපු අවසාන phone එක තමයි Samsung. ඉතින් guys ඔන්න මම අද හතරවෙනි එහෙම නැත්නම් අවසාන phone එක විදිහට තෝරගත්තේ Samsung phone එකක්. ඉතින් ඔයාලා දන්නවා Samsung S brand එකේ කියන්නේ S20, 21 අන්න ඒ වගේ phone වලට ඇත්තටම කොහොමදත් digital S pen එකක් එනවා. හැබැයි ඔයාලා දන්නවා ඒ වගේ S20 phone එකකට සහ ඊට එහා තියෙන phone එකක් මිලදී ගන්න ගියොත් අවම වශයෙන් ලක්ෂ 2කට මුදලකටවත් වැඩියෙන් ඔයාලට වේදම් කරන්න සිද්ධ වෙනවා. ඉතින් මොන ඒක නිසා මම අද අරගෙන ආවේ ඔයාලට Samsung Note phone එකක්. ඉතින් Samsung Note 10 Plus කියන phone එක තමයි guys අද මම හතරවෙනියට තෝරගත්තේ. ඉතින් guys දැන් මොන ඔයාලා දන්නවා අද අපි කතා කරන්න ලෑස්ති ඉන්නේ මොන phone හතර ගැනද කියලා. ඉතින් guys ඔන්න මම කිව්වා Motorola Moto G කියන phone එකේ special phone එකක් කියලා. ඉතින් එහෙම special වෙන්න හේතුව මොකක්ද කියලා අපි ඉස්සරහදී කතා කරමු. එහෙනම් guys ඔන්න අපි යමු අද මම ගෙනාපු පළවෙනි phone එකේ features ගැන චුට්ටක් කතා කරලා ඉන්න. ඉතින් guys ඔන්න දැන් ඔයාලා දන්නවා අද මම තෝරගත්ත පළවෙනි phone එක මොකක්ද කියලා. ඉතින් මෙන්න මේක තමයි මම අද තෝරගත්ත පළවෙනි phone එක. මේ තමයි LG stylus 6 කියන phone එක. ඉතින් guys මම කිව්වා ඔයාලට රුපියල් 45000ත් 55000ත් අතර price range එකකට මේක මිලදී ගන්න පුළුවන් ඕනම LG shop එකකින්. හැබැයි ප්‍රශ්නයකට තියෙන්නේ මේ phone එක මෙලා release කරන්නේ 2020 අවුරුද්දේ. ඒ කියන්නේ දැනට ඒ කියන්නේ මේ 2024 අවුරුද්ද ඒ කියන්නේ මීට අවුරුදු 4කට කලින් තමයි මේ phone එක release කරලා තියෙන්නේ. ඉතින් ඔන්න මෙතනදී චූටි ප්‍රශ්නයක් තියෙනවා මේ phone එක ටිකක් පරණ phone එකක්. ඒනොට තාමත් හොඳ features තියෙන හොඳ phone එකක් විදිහට අපිට recommend කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඒ වගේම තමයි මෙලගේ display එක ගැන කතා කරද්දී මෙයා මේකට දීලා තියෙනවා IPS LCD display එකක්. ඒ වගේම 6.8 inches display එකක් තමයි මේකට include වෙන්නේ. ඉතින් guys ඔන්න මේකේ OS එක ගැන කතා කරද්දී මෙයා මේකට දීලා තියෙන්නේ ඒ කියන්නේ මේ phone එක release කරනකොටම ඒ කියන්නේ 2020 අවුරුද්දේ මේ phone එක release කරනකොටම මෙයාලා දීලා තියෙන්නේ මේකට Android 10 කියන OS එක. ඉතින් මේකට අවුරුදු 3ක් 4ක් විතර software updates එනවා කියලා තියෙනවා. ඉතින් ඔන්න ඒක නිසා දැන් නම් සමහරක් විට software updates එන්නේ නැතුව ඇති. ඒකට සාමාන්‍ය use කරන්න පුළුවන් හොඳ phone එකක්. ඉතින් ඔන්න pen එකක් තියෙනවා හොඳ phone එකක් නම් හොයන්නවාට මේ phone එකත් හොඳම phone එකක්. ඉතින් guys ඔන්න මෙයාලා මේක chipset එක විදිහට දීලා තියෙන්නේ MediaTek MT6765 Helio කියන chipset එක. ඒ වගේම තමයි guys octa-core CPU එකක් තමයි මේ phone එකටත් මෙයාලා include කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ camera setup එක ගැන කතා කරද්දී ඔන්න මේක ඔයාලා දැන් බලා ගන්න පුළුවන්. මේකේ තියෙන්නේ triple camera setup එකක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී megapixel 13ක wide camera එකක්. ඒ වගේම තමයි megapixel 5ක ultra wide camera එකක් වගේම megapixel 5ක depth camera එකකුත් ඔයාලට මේ phone එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න මේ phone එකේ selfie camera එක විදිහට මෙයාලා include කරලා තියෙනවා megapixel 13ක selfie camera එකක්. ඉතින් ඔන්න මේකේ selfie camera එකකින් වගේම
main camera setup එකෙන් ඔයාලට පුළුවන් 1080p video resolution එකකට යන්න. ඉතින් guys ඔන්න battery එක ගැන කතා කරද්දී මෙයාලා මේකට දීලා තියෙන lithium polymer battery එකක්. milliampere 4000ක battery එකක් මෙයාලා දීලා තියෙනවා. ඉතින් guys ඔන්න ඔය ටික තමයි features ගැන මම කියන්න තෝරගත්තේ. ඉතින් ඔන්න වැඩි පළහැලි ගොඩක් තෝරගත්තේ නැහැ. මොකද ගොඩක් අය phone එකේ features ගැන බලනවටත් වැඩිය මේ phone වල design එක නැත්නම් look එක ගැන තමයි ගොඩක් කලාවට ඇත්තටම ගොඩක් අය බලන්නේ. ඉතින් මොන ඒක නිසා දැන් අපි ලෑස්ති වෙන්නේ මේ ෆෝන් එකේ ලස්සන ඒ කියන්නේ ඩිසයින් එක ගැන පොඩ්ඩක් වැඩිපුර කතා කරන්න. ඉතින් මොන මේ ෆෝන් එකේ ඩිසයින් එක ගැන කතා කරද්දී දැන් ඔයාලට පේනවා මේක අපි ඉස්සෙල්ලා පටන් ගමු බෑක් එකේ. ඉතින් මොන බෑක් එකේ ඔයාලට පේනවා LG කියලා logo එක ගහලා තියෙනවා යටින්ම. ඒ වගේම තමයි මේකේ ලස්සනට කැමරා setup එක මෙලා ඩිසයින් කරලා තියෙනවා. ඉතින් මොන මේ කැමරා setup එකට යටින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ fingerprint එක. ඉතින් මේකේ fingerprint sensors available වෙනවා. ඒ වුණාට අලුත් phones වල තියෙනවා වගේ side එකට mount කරපු fingerprint sensors නෙමෙයි මේකේ තියෙන්නේ. ඉතින් මොන මේ ෆෝන් එකේ බෑක් එකට වෙන්න තමයි මෙයාලා මේකට fingerprint sensors include කරලා තියෙන්නේ. ඉතින් guys ඔන්න ඒ වගේම තමයි මේ ෆෝන් එකේ යට කොටසට ගියපහම මේකේ තියෙනවා type C charging port, ඒ වගේම audio jack එක, speakers ටික ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ pen එක. ඉතින් මේකේ pen එක use කරලා ඔයාලට අර වගේම ලස්සනට ඔයාගේ ෆෝන් එක use කරලා ඔයාගේ ෆෝන් එකේ notes හදාගන්න, ඒ වගේම තමයි ෆෝන් එකේ drawing වැඩ වලට ගොඩක් විදිහට මෙන්න මේ ෆෝන් එකේ මේ pen එක ගොඩක් වෙලාවට වැදගත් වෙනවා. ඉතින් guys ඔන්න ඔයා pen එකක් තියෙන ෆෝන් එකක් නම් හෙව්වේ ඔන්න ඔයාලට පුළුවන් මෙන්න මේ LG stylus 6 කියන ෆෝන් එක බිල්ලදී ගන්න. ඉතින් guys මේක ඉස්සරහ පැත්තට ආවම මේකේ ඩිස්ප්ලේ එකේ චුට්ටක් bezels චුට්ටක් thickness එක වැඩි. ඒ කියන්නේ bezels චුට්ටක් මහතයි. ඉතින් ඒක නිසා සාමාන්‍ය ඩිස්ප්ලේ එක ෆෝන් එකට වඩා සාමාන්‍ය චුට්ටක් විතර අඩු වෙලා තමයි ෆෝන් එකේ size එකෙන් චුට්ටක් අඩු වෙලා තමයි ඩිස්ප්ලේ එක හැදිලා තියෙන්නේ. ඉතින් guys ඔන්න ඒ ෆෝන් එක ගැන අපි තෝරාගත්තේ මෙන්න මේ වගේ පොඩි විස්තරයක්. ඉතින් guys ඔන්න ඊළඟට අපි යමු අපි තෝරාගෙන ආපු TCL stylus 5G කියන මෙන්න මේ ෆෝන් එක ගැන කතා කරන්න. ඉතින් මොන මේ ෆෝන් එක බලුවන් අට රුපියල් 60000ක් එහෙම නැත්නම් 70000 අතර price range එකකට මිලදී ගන්න. ඉතින් guys ඔන්න මේ ෆෝන් එක මම රිලීස් කරන්නේ 2022 ජූනි මාසෙදී. ඉතින් ඔන්න guys මේ ෆෝන් එකට මම දීලා තියෙනවා IPS LCD display එකක්, ඒ වගේම තමයි nits 500ක brightness එකක් තියෙනවා. ඇත්තටම සාමාන්‍යයෙන් හොඳ display එකක් දීලා තියෙනවා. ඒ කියන්නේ හොඳම තත්ත්වයක display එකක් නම් නැහැ. ඉතින් guys ඔන්න ඒ වගේම තමයි මේක තියෙන්නේ 6.8 inches display එකක්. ඒ වගේම තමයි guys අපි ඊළඟට කතා කරොත් මේකේ OS එක ගැන. මෙයාලා මේකට දීලා තියෙන්නේ Android 12 කියන OS එක. ඊට පස්සේ guys ඔන්න අපි camera setup එකට ගියොත් මේකේ camera setup එක ටිකක් විශේෂ camera setup එකක් තියෙනවා. ඉතින් ඔන්න megapixel 50ක wide camera එකක් වගේම megapixel 5ක ultra wide camera එකක්, ඒ වගේම megapixel 2ක තව cameras දෙකක් include වෙනවා. ඒ ඇවිල්ලා macro සහ depth camera එකක් විදිහට තමයි මේ megapixel දෙකේ cameras දෙකම include වෙන්නේ. ඉතින් guys ඔන්න selfie camera එක විදිහට මෙයාලා include කරලා තියෙනවා megapixel 13ක camera setup එකක්. ඉතින් ඔන්න මේ main camera එකෙන් වගේම selfie camera එකෙන් ඔයාලට පුළුවන් 1080p video resolution එකකට යන්න. ඉතින් guys ඔන්න මේකේ battery එක ගැන කතා කරද්දී මෙයාලා මේකටත් දීලා තියෙන්නේ lithium ion battery එකක්. ඉතින් lithium ion milliampere 4000ක battery එකක් මෙයාලා දීලා තියෙනවා. ඉතින් guys ඔන්න ඒ වගේම තමයි port 18ක charging speed එකක් මේ phone එකෙන් ඔයාලට අරගන්න පුළුවන්. ඉතින් guys ඔන්න මේකේ design එක ගැන කතා කරද්දී මේකේ කියන්නේ මේ phone එකේ TCL stylus 5G කියන phone එකේ include වෙනවා fingerprint sensors. ඉතින් මේක ඇවිල්ලා side එකෙන් mount කරලා තියෙනවා මේ fingerprint sensors. දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි guys මේ phone එක 5G phone එකක්. ඉතින් guys ඔයාලට මේ phone එක use කරලා camera setup එකෙන් ලස්සනට photos capture කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේක 5G phone එකක් නිසා speed connection එකකට ඔයාලට යන්න පුළුවන්. ඉතින් guys ඔන්න මේ phone එකේ design එක ගැන කතා කරද්දී ලස්සන sharp design එකක් දීලා තියෙනවා. ඉතින් ඇත්තටම මම නම් මේ phone එකෙන් ගොඩක්ම කැමති black color එකට. ඉතින් ඇත්තටම ලස්සන sharp design එකක් තියෙනවා. ඒ වගේම ඔන්න side එකෙන් වෙන්න ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ SIM slot ටික, ඒ වගේම power button එක, ඒ වගේම තමයි ඒ කියන්නේ fingerprint sensor එක තියෙනවා. ඒ වගේම volume up down button ඒ controlling ටික තියෙනවා. ඒ වගේම ඔන්න යටපැත්තට ගියාට පස්සේ මේකේ speaker setup එක, ඒ වගේම type C port එක, ඒ වගේම audio jack එක, ඒ කියන්නේ audio connector එක, ඒ වගේම ඔන්න පැත්තකින් මේකේ pen slot එකක් දීලා තියෙනවා. ඉතින් ඔන්න මේකේ අර සුපුරුදු විදිහටම pen එකක් use කරලා ඔයාලට කරගන්න පුළුවන් වැඩ සේරම වගේ මේ phone එකෙන් කරගන්නත් පුළුවන්. ඉතින් ඔන්න pen එකක් තියෙන හොඳ phone එකක් නම් ඔයා හෙව්වේ ඔයාලට පුළුවන් guys TCL stylus 5G කියන මෙන්න මේ phone එක තෝරගන්න. ඉතින් ඔන්න ආයෙත් කියන්නම් මේ phone එක ඔයාලට පුළුවන් රුපියල් 60000ක් 70000ක් අතර price range එකකට ලංකාව ඇතුළතදී මිලදී ගන්න. ඉතින් guys ඔන්න කලින් phone එකට වඩා ටිකක් හොඳ තත්ත්වයක phone එකක් තමයි TCL stylus 5G කියන මෙන්න මේ phone එක. ඉතින් guys ඔන්න අපි ඊළඟට ගියොත් අපේ තුන්වෙනි phone එකට. ඉතින් මේ phone එක මම කිව්වා Motorola phone එකක්. ඉතින් මේ phone එක ටිකක් special phone එකක් කියලා කිව්වා. අද අපි තෝරගත්ත phone 4න්. ඉතින් ඔන්න මේ Motorola phone එකේ features ගැන ටිකක් අපි කතා කරලාම මේ phone එක special වෙන්න හේතුව මොකද කියලා කතා කරමු. ඉතින් guys ඔන්න මේ phone එක තමයි Motorola Moto G stylus කියන phone එක.
ඉතින් මේක පුළුවන් වාට රුපියල් 70000ත් 80000ත් අතර ප්‍රයිස් රේන්ජ් එකකට ලංකාව ඇතුළතදී මිලදී ගන්න. ඉතින් ඔන්න මේ ෆෝන් එක සාමාන්‍ය ප්‍රයිස් එකට හොඳ. ඒ කියන්නේ ප්‍රයිස් එකට ඒ කියන්නේ රුපියල් 70000ත් 80000කට වගේ ප්‍රයිස් රේන්ජ් එකකට අපිට මුදලට ගන්න පුළුවන් හොඳම තත්ත්වයක හොඳම ෆෝන් එකක්. ඉතින් එහෙම කියන්නේ හේතුව මොකද්ද? ඉතින් ඔන්න දැන් අපි යන්නේ මේක ෆීචර්ස් ගැන කතා කරන්න. එතකොට මොනවලට තේරෙයි ඇයි මම එහෙම කිව්වේ කියලා. ඉතින් guys ඔන්න මේ ෆෝන් එක මම රිලීස් කරන්නේ 2020 පෙබරවාරි මාසේ. ඉතින් ඔන්න මේක ඩිස්ප්ලේ එක විදිහට මෙයාලා දීලා තියෙනවා IPS LCD ඩිස්ප්ලේ එකක්. ඒ වගේම තමයි 6.4 inches ඩිස්ප්ලේ එකක් මේ ෆෝන් එකට මෙයාලා ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඉතින් guys ඔන්න ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන ප්ලාස්ටික් බෑක් එකක් වගේම ඇලුමිනියම් ෆ්‍රේම් එකක් තමයි මේ ෆෝන් එකට මෙයාලා ඉන්ක්ලූඩ් කරන්නේ. ඉතින් කලින් තිබුණ අපි කතා කරපු ෆෝන් දෙකම මෙයාලා හදලා තියෙන්නේ ප්ලාස්ටික් වලින්. හැබැයි ඔන්න මේ Motorola ෆෝන් එකට මෙයාලා ඉන්ක්ලූඩ් කරලා තියෙනවා ඇලුමිනියම් ෆ්‍රේම් එකක්. ඒක නිසා සාමාන්‍ය ෆෝන් එක බිම වැටුනොත් ඩැමේජ් එකක් වෙන්න තියෙන සම්භාවිතාවය ටිකක් සාපේක්ෂව අර ෆෝන් වලට වඩා මේ ෆෝන් එකේ ටිකක් අඩුයි. ඉතින් guys ඔන්න ඒ වගේම තමයි මේකේ OS එක ගැන කතා කරද්දී මෙයාලා දීලා තියෙනවා මේකට Android 10 කියන OS එක. ඉතින් ඔන්න ඒ වගේම තමයි මෙයාලා කියලා තියෙනවා මේකට Android 11 12 වෙනකම් අප්ඩේට්ස් මෙයාලා දෙනවා කියලා. ඉතින් ඔන්න ඒක නිසා සාමාන්‍යයෙන් අද වෙනකොටත් යූස් කරන්න පුළුවන් හොඳ තත්ත්වයක ෆෝන් එකක් තමයි මෙන්න මේ Motorola Moto G කියන ෆෝන් එක. ඉතින් guys ඔන්න මේකේ 5G ෆෝන් එකකුත් තියෙනවා. ඔයාට ඕන 5G ෆෝන් එකක් මිලදී ගන්න පුළුවන්. ඉතින් guys ඔන්න ඒ වගේම තමයි මේකට දීලා තියෙන්නේ මෙයාලා Qualcomm Snapdragon chipset එකක්. ඉතින් ඔයාලා දන්නවා Snapdragon chipset එක කියලා කියන්නේ දැන් තියෙන හොඳම chipset වර්ගයක්. ඉතින් guys ඔන්න ඒ වගේම තමයි මේකේ කැමරා setup එක ටිකක් විශේෂ කැමරා setup එකක්. ඉතින් ඔන්න ඔයාලට දීලා තියෙනවා මේකෙදී main camera එක විදිහට megapixel 48ක wide camera එකක්. ඒ වගේම තමයි ඔයාලට ultra wide camera එකක් විදිහට මෙයාලා megapixel 16ක camera එකක් දීලා තියෙනවා. ඒ වගේම macro cam එක විදිහට මෙයාලා 2 megapixel camera එකක් දීලා තියෙනවා. ඉතින් guys ඔන්න මේකේ විශේෂම දේ තමයි ඔයාලට මේ camera setup දෙකෙන් මේ කියන්නේ selfie camera එකකින් වගේම main camera setup එකකින් ඔයාලට පුළුවන් 4K video resolution එකකට යන්න. ඉතින් ඔන්න camera setup එක අතින් කලින් තිබුණ අර 1080p video resolution එකක් තියෙන අර කලින් කතා කරපු ෆෝන් දෙකට වඩා මේ ෆෝන් එකේ camera setup එක ගොඩක් හොඳ quality camera setup එකක්. ඉතින් 4K video resolution එකකට යන්න පුළුවන් වට මේ ෆෝන් එක අරගත්තොත්. ඉතින් guys ඔන්න අනිත් ෆෝන් එකකට වඩා මේ ෆෝන් එක විශේෂ වෙන්න එක හේතුවක් තමයි මෙන්න මේ camera setup එක. ඉතින් guys ඔන්න අනිත් දේ තමයි මේකට දීලා තියෙන lithium polymer battery එකක්. ඉතින් ඔන්න ඔයාලට දීලා තියෙනවා මේකට milliampere 4000ක battery එකක්. ඒ වගේම ඔයාලට පුළුවන් මේ ෆෝන් එකේ watt 10ක wired charging speed එකකට යන්න. ඉතින් guys ඔන්න ඒ වගේම තමයි මේ ෆෝන් එකටත් මෙයාලා දීලා තියෙනවා fingerprint sensors. ඉතින් ඔන්න ඒක side එකෙන් mount කරලා තියෙනවා ඔයාලට දැන් පේනවා. ඉතින් ඔන්න මේ ෆෝන් එකේ design එක ගැන කතා කරද්දී සාමාන්‍ය ෆෝන් වලට වඩා ටිකක් වෙනස් design එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔන්න curve වෙච්ච design එකක් තියෙන back එකක් තමයි මේ ෆෝන් එකට include වෙන්නේ. ඉතින් ඔන්න ලස්සන colors වලින් අපිට මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔන්න audio ඔයාලට පේනවා මේකේ camera setup එක තියෙනවා. ඒ වගේම තමයි ටිකක් වෙනස් විදිහක camera setup එකක් තමයි. ඒ කියන්නේ වෙනස් design එකකට තමයි මේ camera setup එක දාලා තියෙන්නේ. ඒ වගේම ඔන්න මෙයාලගේ logo එක ඊට පස්සේ ඔන්න ඒ වගේ ලස්සන වේවා ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න යට side එකට ගියාට පස්සේ මේකෙත් අර වගේම charging port එක ඒ වගේම audio jack එක speaker setup එක වගේම ඔන්න pen එකක් බලා ගන්න පුළුවන්. ඉතින් guys ඔන්න අපි කලින් කතා කරපු phones ටිකේ pen එක තිබුණේ. ඒ කියන්නේ digital pen එක තිබුණේ සාමාන්‍යයෙන් ෆෝන් එකේ frame එකේ ඉඳලා චුට්ටක් එහාට වෙන්නේ. ඉතින් ඔන්න මේ ෆෝන් එකේ එහෙම නෙමෙයි. මේ ෆෝන් එකේ pen එක තියෙන්නේ වෙනස්ම තැනක. ඉතින් ඔන්න මේ ෆෝන් එකේ side එකටම වෙන්න තමයි මේ ෆෝන් එකේ pen එක දීලා තියෙන්නේ. ඉතින් ඔන්න දැන් pen එක මේකේ remove කරාට පස්සේ අර side එකෙන් චූටි කැලක් කැපිලා තමයි මේ pen එක එළියට එන්නේ. ඉතින් guys අතරම ඔන්න මට නම් මේ design එක ටිකක් විතර set නැති design එකක්. ඒ වුණාට මේකේ ෆෝන් එකේ performance නම් ගොඩක් හොඳ performance මේ ෆෝන් එකට දීලා තියෙනවා. ඉතින් ඔන්න කොහොම හරි කමක් නැහැ. ඔයාලට රුපියල් 70000ට 80000කට වගේ price range එකකට මිලදී ගන්නවා නම් ඔන්න ඔයාලට තවත් හොඳ digital pen එකක් තියෙන ෆෝන් එකක් නම් ඔයා බැලුවේ. ඔයාලට හොඳම ෆෝන් එකක් තමයි මෙන්න මේ Motorola Moto G කියන මෙන්න මේ ෆෝන් එක. ඉතින් guys ඔන්න ඊට පස්සේ අපි යන්නේ අපේ අවසාන වශයෙන් තෝරගත්ත අපේ Samsung ෆෝන් එකට. ඉතින් ඔන්න Samsung ෆෝන් එක විදිහට මම අද තෝරගත්තේ Samsung Galaxy Note 10 Plus කියන මෙන්න මේ ෆෝන් එක. ඉතින් ඔයාලා දන්නවා Note ෆෝන් එකක් සාමාන්‍ය ලක්ෂයකට එහා යන ෆෝන් එකක්. ඉතින් guys ඔන්න මේ ෆෝන් එකත් ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මේ ෆෝන් එකත් ලක්ෂයකට එහෙම නැත්නම් රුපියල් 1,20,000කට වගේ price range එකකදී මිලදී ගන්න. ඉතින් ඔන්න ඔයාලට ලක්ෂයකට වැඩියෙන් විඳලක් වියදම් කරන්න පුළුවන් නම් මේ ෆෝන් එකක් වෙනුවෙන් ඔයාලට පුළුවන් රුපියල් 1,20,000ක් වගේ වියදම් කරලා මෙන්න මේ Samsung Note 10 කියන ෆෝන් එකක් මිලදී ගන්න. ඉතින් guys ඔන්න මේ ෆෝන් එක මම රිලීස් කරන්නේ 2019 අවුරුද්දේදී. ඉතින් ඔන්න ඒ ෆෝන් එක ටිකක් විතර පරණ ෆෝන් එකක්. ඉතින් ඒ වගේ ෆෝන් එකකට ඔයා යනවට අමතරව ඔයාට පුළුවන් ඉතින් S Pen එකක් තියෙනවා නම් සාමාන්‍යයෙන් රුපියල් ලක්ෂ 2කට වගේ අවසාන මුදලක් ඔයා ගත්තේ තියෙනවා නම් S20 Ultra එකකට නැත්නම් S21 Ultra ෆෝන් එකකට වගේ යන්න.
ඉතින් ඔන්න ඒ වගේ ගියොත් ඔයාලට අනිවාර්යයෙන් ලක්ෂ 2කට ආසන්න මුදලක්වත් වැය කරන්න සිද්ධ වෙනවා. ඉතින් guys ඔන්න ඔයා ගාව තියෙන රුපියල් ලක්ෂයක්. එහෙම නැත්නම් රුපියල් 1,50,000කටත් අඩු මුදලක් නම් ඔයාගේ අතේ තියෙන්නේ. එතකොට ඔයාලට බැරි වෙනවා ඔයාට අර S20 එහෙම නැත්නම් S21 Ultra වගේ ෆෝන් එකකට යන්න. ඉතින් මොන එහෙම අයට තමයි මම අද තෝරාගෙන ආවේ මෙන්න මේ Samsung ළඟින් නිකුත් කරපු Samsung Galaxy Note 10 Plus කියන ෆෝන් එක. ඉතින් ඔයාලට Note 10 සහ Note 10 Plus කියන ෆෝන් දෙකම මිලදී ගන්න පුළුවන්. ඉතින් guys ඔන්න ඒ වගේම තමයි මේකේ features ගැන කතා කරද්දී මේක display එකට මෙයාලා දීලා තියෙනවා AMOLED display එකක්. ඉතින් displays අතරින් හොඳම තත්ත්වයක තියෙන display එකක් තියෙනවා මේ ෆෝන් එකටත්. ඉතින් මොන ඒ වගේම තමයි 6.8 inches display එකක් දීලා තියෙනවා මේ ෆෝන් එකට. ඉතින් guys ඔන්න මේ ෆෝන් එකට දීලා තියෙන මෙයාලා glass font එකක්, ඒ වගේම glass back එකක් වගේම aluminium frame එකක් තමයි දීලා තියෙන්නේ. ඉතින් මොන මෙයාලගේ chipset එක විදිහට මෙයාලා දීලා තියෙන්නේ Qualcomm Snapdragon 855 කියන chipset එක. ඉතින් guys ඔන්න ඒ වගේම තමයි Android 9.0 කියන OS එක තමයි මේ ෆෝන් එකට මෙයාලා දීලා තින්නේ. හැබැයි මෙයාලා කිව්වා මේකට Android 12 වෙනකම් updates මෙයාලා එවනවා කියලා. ඉතින් ඔයාලා දන්නවා දැන් වෙනකොට එන Android 14 එක මම හිතන්නේ මේ ෆෝන් එකකටවත් Android 14 නම් එනවා කියලා. හැබැයි මම හිතනවා Motorola Moto G ෆෝන් එක කරනම් අද වෙනකමුත් සමහරක් විට Android 14 එනවා ඇති කියලා. ඉතින් guys ඔන්න මේකේ main camera setup එක විදිහට මෙයාලා දීලා තියෙනවා megapixel 12ක cameras දෙකක්. ඒ වගේම megapixel 16ක camera එකක්. ඉතින් ඔන්න මේක megapixel 12ක wide camera එකක් වගේම megapixel 12ක තවත් telephoto camera එකක්. ඒ වගේම megapixel 16ක ultra wide camera එකක් දීලා තියෙනවා. ඉතින් ඔන්න ඒ වගේම මේකේ selfie camera එක විදිහට මෙයාලා දීලා තියෙන්නේ megapixel 10ක camera එකක්. ඉතින් guys ඔන්න මේ ෆෝන් එක ඔයාලට පුළුවන් මේ main camera setup එක වගේම selfie camera setup එක use කරලා 4K video resolution එකකට යන්න. ඉතින් guys ඔන්න මේකේ fingerprint sensors include වෙනවා. ඉතින් fingerprint sensors මේකේ තියෙන under display fingerprint sensors. ඉතින් guys ඔන්න ඒ වගේම තමයි මේකේ battery එක ගැන කතා කරාදී මෙයාලා මේකට දීලා තියෙන්නේ lithium ion battery එකක්. ඉතින් ඔන්න battery එක විදිහට මෙයාලා දීලා තියෙනවා මේකට milliampere 4300ක battery එකක්. ඉතින් ඔන්න side එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ SIM slot ඒ වගේම තමයි power on off button එක ඒ වගේම volume up down button එකත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න යටපැත්තට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ type C port එක ඒ වගේම තමයි audio jack port එක ඒ වගේම speaker setup එක ඒ වගේම තමයි ඔන්න side එකට වෙන්න ඔයාලට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකට දීලා තියෙන S Pen එක. ඉතින් අපි දන්නවා Samsung ළඟින් නිකුත් කරන pen වලට අපි කියනවා S Pen කියලා. ඉතින් ඔන්න S Pen එක තමයි මෙතනින් මෙයාලා දීලා තියෙන්නේ. ඉතින් guys දැන් අපි ඔන්න තෝරගෙන ආපු ෆෝන් හතරම මේ විදිහට කතා කරලා අවසන් කරා. ඉතින් guys ඔන්න ඔයාලටත් හිතේ කැමැත්තක් තියෙනවා නම් pen එකක් තියෙන ෆෝන් එකක් මිලදී ගන්න ඔන්න අද මම තෝරගෙන ආපු මේ ෆෝන් හතරෙන් එක ෆෝන් එකකට යන්න පුළුවන්. ඉතින් guys ඔන්න අවසාන වශයෙන් මම කියන්නේ අද මම තෝරගෙන ආපු ෆෝන් හතරෙන් මම නම් ඇත්තටම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ මෙන්න මේ Motorola Moto G කියන ෆෝන් එක. ඉතින් මේක ඔයාලට පුළුවන් රුපියල් 70000 80000 අතර ප්‍රයිස් රේන්ජ් එකකට මිලදී ගන්න. ඉතින් guys ඔන්න ඔයාලට පුළුවන් මේ ෆෝන් එකේ හොඳ quality camera setup එකක් බලා ගන්න. ඒ වගේම තමයි guys පාට ලක්ෂයකට වැඩිය මුදලක් වියදම් කරන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් Samsung Note 10 Plus කියන මෙන්න මේ ෆෝන් එකට යන්න. ඉතින් guys ඔන්න අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ මේ ටික තමයි. එහෙනම් guys ඔන්න අදත් අපේ වීඩියෝ එක අවසානයේට ඇවිල්ලා ඉන්නේ. ඉතින් guys ඔන්න මම හිතනවා අද මම මේ ගෙනාපු වීඩියෝ එකෙන් ඔයාලට ගොඩක් ලොකු ප්‍රයෝජනයක් වෙන්න ඇති කියලා. ඉතින් මොන ඔයත් කැමැත්තෙන් නම් හිටියේ පෙන් එකක් තියෙන ෆෝන් එකක් අඩුවට මිලදී ගන්න. ඔයාලට පුළුවන් අද මම මේ ගෙනාපු ෆෝන් හතරෙන් එකක් choose කරගන්න. ඉතින් guys ඔන්න එහෙනම් අද මේ වීඩියෝ එක මම මෙතනින් අවසන් කරනවා. එහෙනම් guys තවත් අලුත් දවසකින් තවත් අලුත් මේ වගේම වීඩියෝ එකක් අරගෙන ඔයාලත් එක්ක මේ විදිහටම සෙට් වෙනකම් අදට ගිහින් නම් guys හැමෝටම ජය වේවා.